සමහර ගොඩක් දේවල් ගැන වරි වෙනවා. ලයිට් එක, කැමරා එක, ඇන්ගල් එක. හැබැයි මේ හැම දෙයකටම වඩා නිරෝගී සමක් තියෙනවා නම් අපි කොහොමවත් ලස්සනයි. ඒකට ඔබේ සමර ගැළපෙනම ජනට් ෆේස් වොෂ් එක තෝරගන්න ඕනේ. වැඩි දියුණු කළ සංයෝගයකින් නව ජනට් ෆේස් වොෂ් පෙළ. තෙල් කිසිවක් අඩංගු නැති 100% ක්‍රියාකාරී ශාකසාර සමතුලටම ගොස් ඇතුළතින් පිරිසුදු කර ඔබේ සම නිරෝගී කරයි. නිරෝගී සමක් කියන්නේ ලස්සන සමක්. ජනට් ජීවිතය ලස්සන කරයි.